මම මේ මංගල කිංකිණි ඇඩ් එක දැකලා ආවේ. ආ එන්න පැත්තකට. පුතා මෙහාට එන්න. ඔව් අම්මා. අම්මා. කවුද අම්මා මේ ඇලිස්? පුතාලා පොඩ්ඩක් කතා කර කර ඉන්නකෝ. මං බොන්න මොන හරි හදාගෙන එන්නම්. ඇලිස් මතක නැද්ද? හාට් පහකුයි ඉබ්බකුයි යතුරකුයි දාලා ඕල් ඉන් වන් කියලා සේව් කරන් හිටිය කාලයක්. තනුජ කොහෙන්ද ඔය එකපාර මෙහාට කඩාපාත් වුනේ? ඈ? උල්කාපාතයක් කඩාපාත් වෙනවා වගේ. පුතා තනියම ආවේ. මේ වගේ කටයුත්ත කරනකොට ඉතින් කවුරු හරි එක්කන් එන්න එපා කි. ඉන්නවා ඉන්නවා. එක්කන් එන්න බැරි නිසා තියලා ආවා. ගෑනු ළමයි දෙන්නයි පිරිමි ළමයි තුන් දෙනයි. ඈ බං කෙල්ලේ. උඹ හිතුවද මම කොල්ල අදින්න බොබ්බෝසට තමා කියලා. උඹ වයිලා මම පස් දෙනෙකුයි බාර ගන්න. මම කොල්ල ලැජ්ජ බයට හැදිච්ච කොල්ලෙක්. අනේ මුගේ නල්ල මලේ ලැජ්ජ බය. මේ ඔක්කොම ළමයි මූ ගහපු සෙන්චරි තමයි. මොකා? අපේ කොල්ලා? අම්මා අම්මා මේ තමුසෙත් හොඳට බෝල් කරපු හින්දානේ මාත් ඉතින් හොඳට බැට් කරේ. අම්මත් තරට්ටයක් ගහපු එකේ මොකද කියන්නේ? යන් 10 වෙනි සෙන්චරිය දාන්න. හ්ම්. චෙන් පැන්නුවේ මගේ ඉලක්කය කන්න පැණි වරක ගහේ ලෙල්ලා කිය වගේ කැලණි ගඟේ මේ විදලා පණුව කන්දට ගහේ පටන්දර කතන්දර කතා ගමේ හැම තැන නංග හැබැසින්න කරගත්තු තිලැඹ බැඳ කාලි යසනි මසිනේ නකුතෙත කෙල්ල වෙන්නෙම පස්සෙනේ.